හොඳ පෙරහැරක් යනවා. පෙරහැරක් යනවා. මේ යනකොට මේ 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 හෙවිසිකාරයෝ ටිකක් මේ පෙරහැරේ වාදනය කර කර යනවා. ඈ හෙවිසිකාරයෝ මේ මේ සෑහෙන කාලයක් තිස්සේ ඉඳලා හෙවිසි ගාලා ගහලා ගහලා හොඳට පුරුද්දක් තියෙන කට්ටිය. ඉතින් මේ කට්ටිය හෙවිසි ගාගෙන යනකොට මේ මේ වටපිටාවේ දකින ගෑනු ළමයිගේ මේ දෙපා වල උණුසුම එහෙම දැක්කාම පස්සේ ඉතින් ඉන්න බැරුව මුන් කුණු හarpෙන් ඉතින් ගහගෙන මේ සන්නිවේදනය කරගන්නවා තමන් තමන්ගේ සිතුවිලි. ඉතින් ඔන්න ඉතරෝම යනවා මේ හෙවිසි කාර කණ්ඩායමෙන් බෙරකාරයෝ ටිකක්. උන් ගහනවා මෙන්න මෙහෙම බෙරේ බෙරේ ගහන වටපිටාවේ මේ සුද්දියෝ එහෙම බලාගෙන ඉන්නවා කකුල් දෙකේවල් එළියට දාගෙන ඉවරලා උන්ගේ ඇතුලේ පෑන්ටි පවා පේනවා උන් ඈ. එහෙනම්. උන් ගහගෙන යනවා ගහගෙන යනකොට මෙහෙම මෙහෙම ඕ ඈ රාම්බ කාන්දන් වැනි සුදු කකුල් බල රාම්බ කාන්දන් වැනි සතු කකුල් බල රාම්බ කාන්දන් රාම්බ කාන්දන් කියන බෙරකාරයෝ ටික යනවා. යනකොට පිටිපස්සෙන් එනවා දවුල්කාරයෝ ටිකක් ඕන් ඈ. දවුල්කාරයෝ ඇවිල්ලා ගහනවා. දැක්කද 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 මචං දැක්කද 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 මචං දැක්කද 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 මචං කියලා. ඊට පස්සේ එන්නේ උඩැක්කේ කාරයෝ ටික ඈ. උන්ට ඉතින් ලොකු ලොකු දේවල් කියන්න බෑනේ ඈ. උන් ඔව් ඔව් මයි ඔව් ඔව් මයි ඔව් ඔව් මයි ඔව් ඔව් මයි. ඊළඟට එනවා මෙව්වා මොනවටවත් කැමති නැති සමනල්ලු ටික ඈ. සමනල්ලු ටික ගහන්නේ පහතරට බෙරේ උන් පහතරට බෙර ගහන රිම් රිම් බ්‍යං ගත්තා කිම් බිලොම් බ්‍යං ගන්ත රිම් රිම් බ්‍යං ගත්තා කිම් බිලොම් බ්‍යං ගන්ත රිම් රිම් බ්‍යං ගත්තා කිම් බිලොම් බ්‍යං. මෙව්වා ඔක්කොම බලාගෙන ආ එනවා හොරනෑකාරයෝ උන් හොරනෑකාරයෝ වෙනවා. හොරනෑකාරයෝ වෙනකොට උන් බලාගෙන ඉන්න උන්ට ඉතින් හැරි හැරි ඕක ගහන්න බෑනේ. උන්ට ඉතින් ඉස්සරහා බලාගෙන යන්න තමයි තියෙන්නේ. උන් ගහනවා මෙහෙම. අපිට ඕවා බෑ අපි ඕවට නෑ. අන්තිමට උන් එනවා මං මැට්ටම් කාරයෝ ටික. මුන්ට ඉතින් හරියට තද වෙලා ඉන්නේ දැන්. මේ ඔක්කොම අහගෙන ඉඳලා උන් ඔක්කොගෙම අදහස් ටික අරගෙන උන් ගහනවා. අරකට ගහමුද මේකට ගහමුද අරකට ගහමුද මේකට ගහමුද අරකට ගහමුද මේකට ගහමුද පිටිපස්සෙන් එනවා ඔන්න මේ මොකද්ද මේ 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 උන් ටික මේ මේ කාවඩි සෙට් එක උන් එනකොට දැන් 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 දුන්නොත් දැන් ගහනවා දැන් දුන්නොත් දැන් ගහනවා කියන මේව ඔක්කොම අහගෙන එනවා පිටිපස්සේ යස උන්ද කෙනෙක් සෑහෙන කාලයක් තිස්සේ පාරම්පරිකව ඔය මේ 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 තම්මැට්ටම් ගහගෙන එවිසි කණ්ඩායම යන උන්ද උන්ද තමයි මේකේ ලොක්කා. පිටිපස්සෙන් එන්නේ උන්ද පද පාත්තියට පාත් වෙලා ගහනවා පදේ. පුදුම තරහක් මේ කොල්ලෝ ගැන කොල්ලෝ කුරුට්ටෝ ටිකක් ලෑස්ති වෙලා ඉවරලා උන් මේ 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 ක්ෂේත්‍රයට විනාශයක් කරන්න කියලා මුන් බැරිම තැන ලොක්කා ගහනවා පිටිපස්සෙන් ඉඳලා උන් දැන් දන්නවා ඉතින් කතාව ඔක්කොම මේ උන් ගහන පද ටික ඔක්කොම. තික් කඩප්පුලි හුත්තික කොල්ලෝ තික් කඩප්පුලි හුත්තික කොල්ලෝ තික් කඩප්පුලි දැන් තද වෙලා ගහගෙන පාත්තියට පාත් වෙලා ගහනවා පදේ. පුදුම තරහක් මේ කොල්ලෝ ගැන කොල්ලෝ කුරුට්ටෝ ටිකක් ලෑස්ති වෙලා ඉවරලා උන් මේ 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 ක්ෂේත්‍රයට විනාශයක් කරන්න කියලා මුන් බැරිම තැන ලොක්කා ගහනවා පිටිපස්සෙන් ඉඳලා උන් දැන් දන්නවා ඉතින් කතාව ඔක්කොම මේ උන් ගහන පද ටික ඔක්කොම. තික් කඩප්පුලි හුත්තික කොල්ලෝ තික් කඩප්පුලි හුත්තික කොල්ලෝ තික් කඩප්පුලි දැන් තද වෙලා ගහගෙන.